මෙවර ශිෂ්‍යත්ව විභාගයේ සම්බන්ධයෙන් අධ්‍යාපන අමාත්‍යාංශයත් අධ්‍යාපන දෙපාර්තමේන්තුවත් සමගාමීව කළ විශේෂ නිවේදනයයි මේ අධ්‍යාපන අමාත්‍යාංශය මගින් වැඩි සිසුන් ප්‍රමාණයකට ශිෂ්‍යත්වයේ පිරිනැමීමේ වැඩපිළිවෙල ඊයේ දින අධ්‍යාපන බලධාරීන් හා පැවති හමුවේදී ඉතාම සාර්ථක වී ඇති බවට නිවේදනය කළා මෙහිදී දැනගන්නට ලැබුණු ආරංචි මාර්ගවලින් පැවිසෙන්නේ මෙවර ශිෂ්‍යත් විභාග ප්‍රශ්න පත්‍රයේ වෙනස් කිරීම තුලින් හා එමගින් කඩයිම් ලකුණු ගණනේදී මේ පිළිබඳව ක්‍රියා කරන බවයි. ඒ වගේම මෙම යෝජිත කරුණු අපේ පහේ ශ්‍රේණියේ දූදරුවන්ට ශිෂ්‍යත් විභාගයේ ජය ගන්න ඉතාමත් පහසු වෙනස් ආකාරයක දියක් වේ යයි අධ්‍යාපන අමාත්‍යාංශයේ අපේක්ෂාව. ඉතින් අධ්‍යාපන අමාත්‍යාංශයේ ශිෂ්‍යත්වයේ වැඩි සිසුන් ප්‍රමාණයකට ලබා දීමේ හොඳ වැඩපිළිවෙලත් සමගින් තවත් තොරතුරු ගෙනෙන බලාපොරොත්තුවත් එක්ක අදට මම ඔයාලගෙන් සමු ගන්නවා අපේ channel එකට අලුත් කෙනෙක් නම් subscribe කරලා එකතු වෙන්න. ඔයාලට සුබ දවසක්.